පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. මේක තමයි අපේ ගර්ල්ස් ඩේ අවුට් එක. ඉතින් ෆයිනලි අපි කතා කරගත්තු ඩේ අවුට් එක අපි ගියා. මේ තමා හෝමාගම The Glamp. Private pool එකක් එක්ක කබානා එකක් අපිට හම්බ වෙනවා. මේ තමයි ඉතින් අපේ කට්ටිය. හිනා වෙනවා, හිනා වෙනවා, හේතුවක් දන්නේ නෑ. ආපහු හිනා වෙනවා, හේතුවක් නම් දන්නේ නෑ. මම මේ වීඩියෝ එකට වොයිස් කරනකොට අපේ පැත්තේ පොඩ්ඩක් වහිනවා. මේ තමයි අපේ අම්මා. අම්මගේ චරිත කරන්නේ මෙයා තමා. කපන කොටන අපිට කෑම බීම හදලා දෙන අපිව බලා ගන්න චරිත කරන්නේ මෙයා. මෙයා තමා දිලු. පුරුදු විදිහටම අපි දවල්ට කන්නත් කලින් ආපහු හිනා වුණා. මට මේ වීඩියෝ එක බලද්දිත් මතක් වෙන්නේ අපි හිනා වුණේ මොකටද කියලා. එතනින් පස්සේ අපේ ලන්ච් එක ආවා. මුතු ලන්ච් එක ගන්න ගිහිල්ලත් කරේ හැඩ වැඩ වෙන එක. පේනවනේ. එයා කොයි වෙලෙත් එහෙම තමයි. ආපහු හිනා වෙනවා. මෙතන මොන දේ වුණත් අපේ මුතු වීඩියෝ කරනවා, සෙල්ෆිස් ගන්නවා. එහෙම තමයි එයා. ඊට පස්සේ අපේ චමුදිට නිදිමතයි කිව්වා. අපි එයාව නිදි කෙරෙව්වා. පොඩි වැස්සක් ආවා. අපි සීදේවි ඩාන්ස් කළා, සින්දු කිව්වා, තව ඩාන්ස් කළා. අන්තිමට අපි හොඳ ෆන් එකක් අරගෙන ගෙදර එන්න පිටත් වුණා..